සාමාන්‍ය පුදුජන සත්වයෝ භාෂාවක් විදියට වාක්‍යයක් විදියට වචනයක් විදියට තමයි භාවිතා කරන්නේ શબ્දය. එහෙමයි. මේ ස්වරහත ඒ විදියට තමයි භාවිතා කරන්නේ. තාපසේ කවදාකවත් શબ્දය ඒ කියන ස්වරහත භාෂාවක් විදියට වාක්‍යයක් විදියට වචන විදියට භාවිතා කරන්නේ නැහැ. ඒක භාවිතා කරන්නේ තරංගයක් විදියට. ඒ තරංගයේ තුල තියෙන ලේයර් අත එයා හිතනවා මේක මේ තියෙන හෝරාවට මේක ගැලපෙන්නේ නැහැ. එහෙනම් මේක ගමු පස්වෙනි එකෙන් කියලා ඒ වචනේ පස්වෙනි ලේයර් එකෙන් අරගෙන ඒ වචනේ උච්චාරණය කරන ගමන් ඊළඟ සෙන්ටෙන්ස් එක මේක තේරෙයි කිව්වොත් ඒක තුනෙන් ගන්නවා. දැන් ඔබ වහන්සේට ඔබ වහන්සේ ඉලෙක්ට්‍රොනික විද්‍යාව පිළිබඳව මට වඩා හොඳට දන්නවා සම්මති ලෝකේ රෙසිස්ටර් කන්ඩෙන්සර් ට්‍රාන්සිස්ටර් ඩයෝඩ් මේ ටික ඔක්කොම එකතු කරලා IC ටිකයි ඔක්කොම ටික දාලා අපි FM රේඩියෝ එකක් හදනවා. FM රේඩියෝ එකේ ජෝතිපාල මහත්තයාගේ කටහඬයි අගමැතිතුමාගේ කටහඬයි ගායිකාවගේ ගීතයයි රටේ ප්‍රවෘත්තියයි ඔක්කොම තියෙනවනේ channel වල. ඒගොල්ලෝ හඳුරගන්නේ මේක අසුවලාගේ කතාව, මේක ජනාධිපතිතුමාගේ නිවේදනය, මේක අයේ ප්‍රවෘත්තිය මේ විදියට ඒවා වෙන වෙනම හඳුන ගන්නවද? එහෙම නැත්නම් MH ඉසඩ් වලින් FM ඉසඩ් වලින් තරංග වලින් හඳුන ගන්නවද? පළවෙනි මොකද? දැන් FM රේඩියෝ එකේ මේක අසුවලාගේ පණිවිඩය, මෙසුවලාගේ පණිවිඩය කියලා හඳුන ගන්නවද? එහෙම නැත්නම් ඇන්ටනාවෙන් ඇවිල්ලා මේකට වදිනවනේ රේඩියෝ එකට. වැදුනම channel එකක් අපි 83යි 93යි කියලා තියෙනවනේ. එහෙම channel වලින් හඳුන ගන්නවද? channel වලින් හඳුන ගන්නවා. ඒතකොට channel වලට මොනවද තියෙන්නේ? hertz ගානක් තියෙනවා. megahertz කියනවා, gigahertz කියනවා, terahertz කියනවා. එතකොට ඒවට තියෙන රේඩියෝ තරංග. එතකොට එයා යම්කිසි තරංගයක් ලබාගෙන ඒ තරංගය නැවත ශබ්දයක් විදියට, වචනයක් විදියට, භාෂාවක් විදියට විකාශනය කරනවා. එතකොට තමයි ප්‍රවෘත්තිය එන්නේ. එතකොට ආවේ ගුවන් විදුලි සංස්ථාවෙන් නිකුත් වෙලා ආවේ ප්‍රවෘත්තියක් නෙමෙයි තරංගයක්. මේ ගුවන් විදුලිය අරා ඒ තරංගයේ භාෂාව බවට පරිවර්තනය වෙලා ස්පීකරෙන් ඒක શબ્දයක් විදියට අපේ මද භාෂාවෙන්, මව් භාෂාවෙන් ඒක වචන මාලාවක් විදියට එළියට එනවා. හැබැයි ආවේ තරංගයක්. අන්න ඒ தත්ත්වයට දියුණු වෙලා තපස්වරු. ස්පීකරෙන් එළියට යන තත්ත්වය තමයි අපි පාවිච්චි කරන්නේ. ඒගොල්ලෝ ඒකට කලින් තත්ත්වය, තරංග තත්ත්වය. ඒ හින්දා ඒගොල්ලෝ වචන එනකොට මේ වචනේ ලේයර් වෙනස් කරුවාම ඒ පාවිච්චි කරන ලේයරයට සාපේක්ෂව අනිත් වචන ටික ඒක ඇතුලේ යනවා. ඒ වචන නෙමෙයි, ඒකේ තියෙන අභ්‍යන්තර අදහස්. ඒ වචන ටික යනවා. එහෙම සමහර අවස්ථාවලදී මේක තේරෙන්නේ නැති වෙයි නම් මේක පසු කාලින අවබෝධ වෙච්ච කාලට කියමු කිව්වොත් උඩ ලේයරකින් ගන්නවා, යට ලේයරේ අත්හරිනවා. ඒකේ ගැඹුරු අර්ථය එළියට එන්නේ. විශ්ව සත්‍යය ප්‍රාණ සත්‍යය එකයි. එක වාක්‍යයක් මේ වාක්‍යය කිව්වොත් අවබෝධ වෙනවා. හැබැයි කවුරු ප්‍රාර්ථ වෙන්නේ නැහැ. එයි. ඒක රාහත් වෙන්න ඒ වාක්‍ය අවබෝධ වෙන ප්‍රඥාව ඕනේ. ඒකට 84000ක් විතර කියලා මාන මේනවා මනස කියලා කිව්වම ඒ මිනිසයා ගොවියා හරි පොල් කරන කෙනෙක් හරි උපාසක කෙනෙක් හරි කවුරු හරි මිනිසෙක්. මහාන කියලා දුවම කියලා මටද කතා කරන්නේ. ඔව් ඔයාට තමයි මේනවා මනසෝ කියලා කියනවා. ළඟට එනකොට එයා rahat වෙනවා. එහෙමයි. මහාන මේ යව කිව්වම එයා rahat වෙනවලු. එහෙමයි. ඒ කියන්නේ වචනය තුළ සියලු කෙලෙස් නිරෝධ කරන්න පුළුවන්. චතුරාර්ය සත්‍ය තේරුම් ගන්න පුළුවන්. ඒ සියලුම ප්‍රඥාව එයාට කල්ලාත තිබිලානේ. එහෙමයි. ඒකනේ වචනේට අර ඔක්කොම අවදි වුනේ. එහෙමයි. මෙතන තියෙන ප්‍රශ්නේ තෝක තමයි. මම කියලා එකක් නැහැ. විශ්වයම මම බවට පත් වුණා. මම විශ්වයේ පරිණාමයක්. ඒ නිසා ආත්ම දෘෂ්ටි අත්හරින්න ඒක විස්තර කරන වාක්‍යයක් මට කියන්න පුළුවන්. එක එක්කෙනාට සාපේක්ෂව අවබෝධයක. හැබැයි කියනවා ස්වාමිනේ ඒක ඉච්ච වෙලේ වැඩක් නෑ නිකන් ජීවිතේ මට නෑ වගේ ඉඳලා මේ මම නෙමෙයි කියලා හිතන්නේ කියලා කියනවා. මේ රාත් නෑ. ඇයි නිරෝධ සමාපත්තිය කියන ඥානය පාල වෙන්න අවශ්‍ය තොරතුරු එයාගේ විඥානේ නෑ. එයාගේ විඥානේ තොරතුරු ටික නෑ.
එළියට එන්නේ. ඒ නිසා 84000 කියලා ඉවර වෙලා ඒ වාක්‍ය කිව්ව බලාගෙන ඉද්දි ඕම ඉන්නවා. එල්ලෙන්නේ නැති වෙන. ඇස්පිල්ලම් ගහන්න විනාඩි 3ක් විතර. ස්වාමීනි ඔබ වහන්සේ කතා කළේ මටද සිතටද කයටද කියලා. එහෙම. ඒක අපි දන්නවා ආත්ම දෘෂ්ටිය ගැලවිලා කියලා. එහෙම. ඔබ වහන්සේට කතා කළා කියලා ඔබ වහන්සේට හිතෙනවා නම් ඔබ වහන්සේ උත්තරයක් දෙන්න. එහෙම. සිතට කතා කළා කියලා හිතෙනවා නම් සිතට නිදහසේ කතා කරන්න අරින්න. එහෙම. කයට කතා කළා කියලා හිතෙනවා නම් කයෙන් අපිට පිළිතුරක් ලබා දෙන්න ස්වාමීනි කිව්වම ඒගොල්ලෝ දන්නවා. ඔව්. එහෙනම් ඒගොල්ලෝ අපිට වඩා ක්ලාස්. එහෙම. උන්වහන්සේ කැමති එකකින් උත්තරයක් දෙනවා. එහෙම. ඒ උත්තරය තුළ ඔළුවෙන් හිටගෙන හෙව්වත් පුද්ගල සත්ව ස්වභාවයෙන් නම් හොයා ගන්න බෑ. එහෙම. ඒක තමයි දැනගන්නේ වැඩි ඉවරයි. එහෙම. ඒකට එන්න ඒ යථාභූත ඥානෙ අවදි වෙන්න නිරෝධ සමාපත්තිය බවට පත් වෙන්න අවශ්‍ය තොරතුරු ටිකනේ. එහෙම. මම මෙතන පොල් ගෙඩියක් තියලා වහන්සේට කියනවා ආශ්මතුන් වහන්සේ මේක මොකද්ද? ස්වාමීනි පොල්නේ. මෙතන පොල් ගෙඩියක් නැහැ. එතන මේ මොකද්ද කියලා වහන්සේ මගෙන් අහනවා. තියන්න පොල් ගෙඩිය තියන්න. ඒ ගත්තේ ඒක පොල් ගෙඩිය තියන්න. මේ මොනවද? ස්වාමීනි පොල් ගෙඩියක් නේ. පොල් කියලා රූපයක්. එහෙම. රූපයක් නිර්මාණය වෙලා තියෙනවා. ප්‍රාණ ශක්තිය කයේ එහෙම. තන්පත් වෙලා කය බවට පත් වෙච්ච ක්‍රමයක් තියෙනවනේ. එහෙම. විශ්ව ශක්තිය මේ භෞතිකයේ තුළට සීමා වෙලා ඇඩයක් ගත්තා. එහෙම. ඒ ඇඩය අපිට පේනවනේ මේක තමයි රවුම, මේක තමයි පාට, මේක තමයි ප්‍රමාණය, ත්‍රිමාන, දෙමාන, එකමාන මේ විදිහට පේනවනේ අපිට. එහෙම. ඒ නිසා අපි බැලුවා මේක වස්තුවක්. මේක අල්ලන්න පුළුවන් එකක්. මේක වස්තුවක්. පටවිය කියලා එකක් නෑ. එහෙම. විශ්ව ශක්තිය එහෙම. රූපයක් බවට පත් වෙන්න ඕන නිසා පටවිය නිර්මාණය වුණා. එහෙම. ඒ නිර්මාණය වෙච්ච නිසා ස්පර්ශයට ගෝචර වුණා. එහෙම. ගෝචර වෙන්නේ විශ්ව ශක්තිය. දැන් පොල් ගෙඩියක් තියනවාද? ඒත් උපවාසකින් නැති. ස්වාමීනි මොනවා කියව මේ අහුවෙනවනේ මට. මේ අතේ මේ බලන්නකෝ ඔබ අද පේන්නේ නැතිලා අගෙත් අතුල්ල පෙන්නේ. මේ පොල් ගෙඩිය තියනවානේ. ආයස්මතුන් මේ ලෝකයේ සියලු දේවල් අණු වලින් නිර්මාණය වෙලා තියෙනවා. ඔව් ඒක ඔබවන්සේ ඉතින් ආරම්භක දේශනා කළා අපි දන්නවා. ඉතින් සිය වතාවක් දාලා තියෙන ඔක්කොම අණුනේ. එහෙම. මේ අණු ලංවීම නිසා ඒ අණු හරහා අත යවන්න බැරි නිසා එහෙම. බාධක වූ වස්තුව පටවිය නම් වේ. බාධක වුන් නැත්නම් වායෝ නම් වේ. දැනෙන්නෙම නැත්නම් ආලෝකය නම් වේ. පේන්නෙම නැත්නම් ආකාශ ධාතුව නම් වේ. බාධකය ස්පර්ශ වුණාය අවුණාය කියලා මම හිතනවා විශ්වාස කරනවා. ඒ අවුවෙන නිසා බාධක වුණ නිසා ස්පර්ශයට ගෝචර වුණ නිසා ඒක පටවිය කියන දෘෂ්ටිය මා තුළ නිර්මාණය වෙනවා. එහෙම. දැන් පොල් විදියක් තියෙනවද ආශ්මතුන්? නෑ වාගේ දැනෙනවා ඒ ස්වාමීනි මේ මම දන්නවනේ ලෙලියවට පස්සේ මේ පොල් ගෙඩිය කරලා සම්බෝලේ අඹරන්න පුළුවන්. සම්බෝලේ රසයි ඒට උදේට කෑමට දාන්නට ගන්නටත් පුළුවන්. ඒ වගේ තොරතුරු ටිකක් තියෙනවා. මේක පොල් ගෙඩියක් නෙමෙයි කියලා මට කියන්න බෑනේ. ඒ විශ්වාසෙ වෙනින්න බෑ. මට තේරෙනවා මෙතන නෑ කියලා. නමුත් ස්වාමීනි පොල් සම්බෝලේ රසයිනේ. ඒ වගේ ගොඩක් තොරතුරු මම දාලානේ. මේක පැල කෙරුවා මාස 3කින් මොටයි එක ඇල පොල් ගාක් වෙනවා. අවුරුදු 5න් නැවත පීදෙනවා. තවත් පොල් වල වෙනවා. මාස 3න් 3ට ගෙඩි 60ක් 70ක් කැඩෙනවා. අවු වෙනවා. සුවඳ දැනෙනවා. පොල් වතුර හම්බෙනවා. වළඳනවා. වළඳන බව දැනෙනවා.
රස ස්පර්ශ වෙනවා, සුවඳ ස්පර්ශ වෙනවා. බොල් සම්බෝලක් කරනවා. ඉතින් ස්වාමීනි මෙච්චර තොරතුරු ඔළුවේ තියෙදි මේක නැහැ කියලා කිව්වට මොලේ පිළිගන්නවා. අදවත ටිකක් අකියනවා. ඒක බෑ බොල් තියනවා කියලා. අදවතයි ඔළුවයි. අදවතයි ඔළුවයි රණ්ඩු කරනවා. එයා නැහැ කියලා කියනවා. බුද්ධිය නැහැ කියනවා. බුද්ධිය නැහැ කියනවා. අදවත තියෙනවා කියලා කියනවා. ස්වාමීනි මම මොනවද කරන්නේ? ඔබ වහන්සේ කියන දේ ඇත්ත. මට පිළිගන්න පුළුවන්. පිළිගත්තට විශ්වාසයක් ගොඩ නැගෙන්නේ නැහැ. ඒට උදේට මම මේක සම්බෝල නඹරනවානේ. සම්බෝලේ හැඹරෙන්නේ නැති පොල් ගෙඩියෙන්ද. ඒතර පේන්නේ මොනවද? කන්නේ මොනවද? ඒක තිබිලානේ. කොච්චර කිව්වත් ඒක කඩන්නම බෑ කියලා කියනවා. මම ගලවන්න ඕනේ දෘෂ්ටිය පොල් ගෙඩියේද ඔබ වහන්සේ කියන දෘෂ්ටියද? සබෑ ගුරුවරයා මෙතන පොල් ගෙඩියක් නැහැ කියන එක කියන්න උත්සාහ කරන්නේ නැහැ. මම කරන්නේත් නැහැ. පොල් ගෙඩිය දකින්න ඔබ වහන්සේ මෙතන නැහැ. දැන් පොල් ගෙඩිය මට ඔප්පු කරන්නකෝ. පොල් ගෙඩිය තියෙනවා. හැබැයි පොල් ගෙඩිය තියෙනවා කියන්නේ ඔබ වහන්සේ නැහැ. දැන් ගුරුවරයා දිනුවද නැද්ද? ඒක තමයි බුදුරජාණන් වහන්සේ කරේ. සම්මුති ලෝකයේ තුල මේවා මායාවක් මිරිඟුවක් මේවා නැහැ කියන එක ඔප්පු කරන්න උත්සාහ කළේම නැහැ. සක්කාය දිට්ඨිය ගලවලා මේවා තියනවා කියලා කියන්න පුද්ගලික නැහැ, සත්‍යෙක් නැහැ. මේක ගැලුවා. වස්තුව පවතින්නේ අඳුනා ගැනීම හැකියාව තිබුණොත්ද නැද්ද? අඳුනා ගැනීම හැකියාව තින්නේ සත්‍ය පුද්ගලික ඉතියොත් නේද? සත්‍ය පුද්ගලික ඉතින්නේ සක්කාය දිට්ඨිය තිබුණොත් නේද? සක්කාය දිට්ඨිය තිබුණ තියෙන්නේ යථාභූත ඥානෙ නැත්තම් නේද? යථාභූත ඥානෙ ඇති කළා සක්කාය දිට්ඨිය ගැලෙව්වා පුද්ගල සත්ව ස්වභාවය නැති කළා අඳුනා ගැනීම නිරෝධ කළා. ආයස්මතු මෙතන මොනවද තියන්නේ? මොකවත් නැහැ ස්වාමීනි. ඇයි ඒ? එතන දෙයක් තියනවා කියලා කියන්න පුද්ගලෙක් නැහැ. මුළු ලෝකෙම දේවල් ඔක්කොම තියනවලු. අඳුර ගන්න කෙනා නැල්ලු. නිරෝධයටපත් වෙලා රාතන් වහන්සේ. පැහැදිලිද? හොඳටම පැහැදිලිද? දැන් මම මෙතන කාරණා කීයක් ඇහුවාද කියලා දන්නවද? මේ 12ක් ඇහුවා. එහෙම. 12 වතාවක් කියන්න ආපු දෙ නෙමෙයි මම කිය වෙනස් කරලා කිව්වේ. එහෙම. මම දන්නවා මේ 12 ආකාර කාරණේ කවදාද දවසක මම ඒ කාරණා 12 ඔබ වහන්සේට කියන්න ඕනෙමයි කියලා. එහෙම. ඒක කියනකම් මටත් ආයශ තියෙනවා ඔබ වහන්සේටත් ආයශ තියෙනවා. එහෙම. ඇහෙනවාමයි. හැබැයි අද හවුනට වැඩක් නැහැ. එහෙම. අද ඇහෙන ටිකක් තියෙනවනේ. එහෙම. අද තේරෙන ටිකක් තියෙනවනේ. ඒ ටික තමයි කිව්වේ. දැන් මේ ටික ආයි කියන්න බෑ නේද? එහෙනම් අර 12 මම කිව්වොත් මොනවද වෙන්නේ? මගේ කාලය අපරාධ. බුදුරජාණන් වහන්සේත් ඕක තමයි කළේ. ගොඩාක් දේවල් දේශනා කළේ නැහැ. ඒක කිව්වට වැඩක් නැහැ. කියන්න බැරි කමක් නෙමෙයි. ඒක තේරෙනවා. තේරෙන්නේ ලේයර් එක 6 නම් 3න් 2කින් ගන්නෙම නැහැ. අර වැඩක් නැහැ. ඒක තේරෙන කෙනෙක් ඉන්න ඕනේ. ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ මේ විශ්වයේ රායෝකියක් ඉන්නද? අනේ ආයතන කියලා වැඩ බලා ගන්න. එයාට දේශනා කරපු උත්තරේ ඒක. අග්ගඤ්ඤ බ්‍රාහ්මණයනවා. භාග්‍යතුන් වහන්සේ අවසරයි විශ්වයේ මන්දාකිනිය ඉඳ ගන්න. ප්‍රශ්නයක්. මන්දාකිනියක් කියන්නේ ග්‍රහලෝක මණ්ඩල මිලියන 150කින් නිර්මාණය වෙච්ච එකක්. ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ මේ මිලියන 150 තියෙනවා කියලා කොහොමද දැනගන්නේ? එක ග්‍රහයක් ගත්තාම ඒකේ තියෙන වලල්ල ගත්තාම ඒ වලල්ලේ යාගේ න්‍යාස්කේ පීඩනය තියෙනවා. ඒ පීඩනය තියෙන තොරතුරු ගත්තාම එයාගේ තොරතුරු නිර්මාණය උනේ කොහොමද කියන විස්තරය තියෙනවා. එහෙනම් මේකේ එකක් තවත් එකට සම්බන්ධ නැති DNA එකක් ඇතුළට ගියාම CTGA කියලා කිමිකල් හතරක් තියෙනවා. ඒකනේ ඔක්කොම තොරතුරු ටික තියෙන්නේ. ඒ වගේ මේ ග්‍රහයක් ගත්තාම මේ ග්‍රහයගේ වලල්ලේ එකකට එකක් සම්බන්ධ නැති ආත්පසීම වෙනස් කවදාකවත් අර කිමිකල් අතර DNA එක ඇතුළේ මිශ්‍ර නොවෙන්නාසේ කවදාකවත් එකතු වෙන්නේ නැති ආත්පසීම එකිනෙකට විරුද්ධ තරංග 32ක් තියෙනවා.
ඒ නිසා බුදුරජාණන් වහන්සේ විදියට මම තේරුම් ගත්තා මේක දෙතිස්මා තලයක් කියලා. ඒ නිසා තමයි මේ 31 තලය නිර්වාණ තලය කියලා බ්‍රහ්ම ලෝක, අරූපාවචර ලෝක, රූපාවචර ලෝක, කාම ලෝක, සත්ත්ව ලෝක, අපාය, പ്രേත ලෝක මේ ඔක්කොම ටික නම් කරේ මේකෙන්ද තමයි. මේම තමයි දෙතිස්මා තලය වඩගත්තේ. හරිද භාග්‍යතුන් වහන්සේ. එතකොට මේ දෙතිස්මා තලය තේරුම් ගත්ත ක්‍රමය හරි, සමීකරණය හරි. මන්දාකිනේ තේරුම් ගත්තේ කොහොමද? ඒ එක තරංගයක් අරගෙන ඒ තරංගය තුල කොටස් කීයක් තියෙනවද කියලා බැලුවාම මිලියන 15ක්, ලස්ස 10ව 15ක්. තරංග මට්ටම් දින එකින් එකට සම්බන්ධම නැහැ. එතකොට තමයි දැනගත්තේ මේ වගේම ග්‍රහලෝක මණ්ඩල මිලියන 150 මේ මන්දාකිනිය තුල තියෙනවා. මෙතන ඉඳලා තමයි ගණන් ගත්තේ. කයෙන් ගිහිල්ලා එකින් එකට පොත්වලින් මාක් කරලා ලියලා මොකද මෙතන ඉඳලා තමයි මේක දිගහැරලා තරංග ටික ගණන් කරලා තරංග කොහොමද භාග්‍යවතුන් වහන්සේ මිලියන 150 ගණන් කරේ. තරංගවල පීඩීම අරගෙන එක ප්‍රමාණයකට තරංග කොච්චරක් තියෙනවද කියලා බලලා ඒ වගේ ප්‍රමාණ කොච්චරක් තියෙනවද බලලා විනාඩි 3ක් 4ක් යනකොට මේක වැඩි කරලා ගණන් වලින් ඇදුවා. එකිනෙකට ගණන් කළේ නැහැ. එච්චර ගණන් කරන්න ආල්සි ඉවර වෙනවා. එක ප්‍රමාණයක් අරගෙන එවැනි සාම්පල 150ක් තියෙනවා. එහෙනම් මිලියන 150ක් තියෙනවා. එහෙනම් මිලියන 150ක යුක්ත මන්දාකිනේ කියන නිගමනයට මම ආවා. තාක්මනේ පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. හැබැයි තොරතුරු වලට අනු මෙච්චර ප්‍රමාණයක් තියෙනවා. එතකොට භාග්‍යතුන් වහන්සේ සීලපතේ කොච්චර තියෙනවද? ඒක කොහොමද භාග්‍යතුන් වහන්සේ දන්නේ? අර කියන තරංගය මිලියන ගානේ 15කට බෙදුණානේ. එකක් අරගෙන බැලුවාම ඒක තුල නැවත 15කට කැඩෙනවා. නැවත 15කට කැඩෙනවා. ඒ 15ට කැඩෙන එකෙන් තමයි දැනගත්තේ තවත් මිලියන 15ක් ඒක තුල තියෙනවා කියලා. ඒක කැඩෙන්නේ නැහැ. සුද්දාෂ්ටකේ අන්තිමට බෙදන්න බෑ වාගේ එතනින් යට කැඩෙන්නේ නැහැ. ඒ නිසා ශීලපතයක් මේ ඔක්කොම එකතු වෙච්ච එක ශීලපතයක් මිල්කි වේ එකක් කියලා නමක් දුන්නා භාග්‍යවතුන් වහන්සේ. ඇයි අර ආස්මතින් ඇවිල්ලා භාග්‍යවතුන් වහන්සේ මේ විශ්වයේ ගායක කියලා යන අයියෝ වැට ඔළුව අවුල් කරගන්න හදනවා. ගිහින් වැඩක් කරගන්න. එහෙම කියපු භාග්‍යවතුන් වහන්සේ අග්ගඤ්ඤ බ්‍රාහ්මණයා වාඩි කළා මෙච්චර සයන්ස් කිව්වේයි. ඒක නම් අග්ගඤ්ඤ බ්‍රාහ්මණයට ඒක තේරෙනවා. ඒක තේරුම් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ විදිහටම අග්ගඤ්ඤ සූත්‍රයේ තියෙනවා කියලා පිළිගන්න එපා. මේක උපමාවක්. සමහර අවස්ථාවලදී සමහර ශාස්ත්‍රඥ වහන්සේලා සමහර අයට ප්‍රතික්ෂේප කරපු දේ සමහර අයට නොකියපු දේ සමහර අයට පැය ගාණක් කියලා තියෙනවා. ඇයි ඒ? එයාට ඒක තේරුම් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. එයාට ඒක දරන්න පුළුවන්. එයා සංසාරේ ඒක ගැන ගවේෂණය කරලා ගොඩාක් තොරතුරුත් එක්ක ඇවිල්ලා දුන්න ගමන් එයාට ඒක අවබෝධ වෙනවා. අග්ගඤ්ඤ සූත්‍රය වෙන පැටර්න් එකකට තියෙනවා. ඔබ වහන්සේට යමක් මම දේශනා කළාම මතක හිටින්නේ නැහනේ. එහෙම. ඒතර මම ඔබ වහන්සේට මතක හිටින විදිහට කියනවනේ. එහෙම. ඇයි ඒ? ඔබ වහන්සේ ගෙනාවු ධාරිතාවට සාපේක්ෂව දුන්නොත් තමයි තේරෙන්නේ. ඒ නිසා තමයි හැමදේම හැම කෙනාටම කියන්නේ නැත්තේ. ඒක අව탁සිරු කරනවා නෙමෙයි. එයාට මේ ලෝකේ උතුම්ම දේ දෙන්න පුළුවන්. හැබැයි සතපක වැඩක් නැහැ. පොඩි ළමයාට දෙන්න ඕනේ 5000 කොලේද කිරි බෝතලේද? කිරි බෝතලේ. ඉස්කෝලේ යන ළමයාට දෙන්න ඕනේ පොත් බෑග් එකද චෙක් කොලයක්ද? පොත් බෑග් එක. වැඩි හිටියෙකුට දැන් වයස අවුරුදු 25නේ. ඔයාට අනාගතේ මේක තියාගන්න කියලා ගේ යතුරු දෙන්න ඕනේද? එහෙම නැත්නම් යට පොත් මල්ලක් දෙන්න ඕනේ. එයාට ගේ යතුරු. ඒ ගාවෙන් නෑනේ. පොත් මල්ලක් දෙන්නේ මොකද මේ ඉස්කෝලේ යන මාව නිකන් පොඩි කෙනෙක් ගන්න එයා විසි කරනවා. අර දුන්නු ගන්නවා. ඒ කාලවලට ඒ දරුවන්ට පුතඥ ලෝකයේ දෙමව්පියෝ සුදුසු දේ මොකද්ද කියලා හරියටම දැනගෙන දෙන්නේ. ආර්ය ලෝකයේ ගුරුවරු ඒ ශිෂ්‍යයාගේ පාරමී බලලා ඕරාව බලලා ඒකේ තියෙන ධාරිතාව බලලා ගැළපෙන විදිහට තමයි දෙන්නේ. පුතඥ ලෝකයේ දෙමව්පියෝ තමන්ගේ දරුවන්ට එච්චර යහපත් දේ දෙන්න දන්නවා නම් ආර්ය ලෝකයේ ගුරුවරයා
තමන්ගේ ශිෂ්‍යයන්ට යාපද්දේ දෙන්න මොනතරම් ගැඹුරින් දැනුවත් වෙලා අවබෝධයෙන් පසු වෙනවා ඇද්ද? වැරදෙන්නේ නැහැ. දෙන්නේ නැත්තේ ඒ ශිෂ්‍යයාගේ අපෑදීමවත් අව탁සිරුවත් නෙමෙයි. දුන්නට වැඩක් නැහැ. එයා ගන්නෙ නැහැ. එයින්ද එයාට ගන්න පුළුවන් දේ දෙනවා. ගන්න බැරි දේ දෙන්නේ. එයාට ඒකෙන් ප්‍රයෝජනයක් නැහැ. මේකෙන් කොච්චරක් වචන වචන නතර තියෙනවද? අමාරු සිංහල වචන කීයක් තිබුණාද? එකක්වත් නැහැ නේද? ඔක්කොම තේරුම් වචනේ නේද? කියන්න පුළුවන්. ඇයි මම කියනකොට මම ඉන්න ෆ්‍රීකවන්සි එකයි. ආනකොට ඔබ වහන්සේ ඉන්න ෆ්‍රීකවන්සි එකයි දෙකක්. මම කියන දේ ඔබ වහන්සේගේ ෆ්‍රීකවන්සියට සෙට් වෙන්නේ නැහැ නිසා රිජෙක්ට්. දැන් මට ඔබ වහන්සේ කියන්නකො හරියට විස්පිල් ලපාපිල් නැතුව මම කියන්න. ඔබ වහන්සේ කියනකොටම ඔබ වහන්සේගේ ෆ්‍රීකවන්සියට සෙට් වෙනවා. සෙට් වෙච්ච නම් දැන් ආශ්‍රමයේ ඉස්සෙල්ලාම අපිට දෙන පුරුණ එකනේ. එහෙම. පොත්පත් නැහැ. ස්ලේට් එකක් තියෙන කළු ගලක් මේ ප්ලේට් එකක් ඒකේ පොඩියට ලියා ගන්නවා. පොඩි එකක් නේ චෝක් එකේ නෑනේ මොනවා ලියුවත් ඒක තුල පොඩි ප්‍රමාණයක් ලියන්න පුළුවන්. ගොඩාක් ලියන්න බෑ. කටුසටහන එතකොට අත්‍යවශ්‍යම කටුසටහනක් තමයි ලියන්නේ. අර එච්චර කියන දේවල් ඒ ෆ්‍රීකවන්සියට සමවැදිලා අර දත්තවල ගබඩාවෙන් දරිනවා. දියුණු වෙලා නැහැ. නමුත් ඕම සිත නිවනවා. නිවාගෙන නිවනකොට හොඳට තේරෙනවා. ඒකට දන්නා මේක තමයි ෆ්‍රීකවන්සි එක. හැබැයි බීටා දැල්පද කියන දැනුම නැහැ. හැබැයි සිත නිවිගෙන යනකොට තේරෙන ප්‍රතිශතය වැඩි නම් මෙතන නතර වෙනවා. නතර වෙලා අහගෙන ඉන්නවා. ඒ විදිහටම ඒක රෙකෝඩ් වෙනවා. කය රෙකෝඩ් වෙනවා. ජීන් වල ජාන වල රෙකෝඩ් වෙනවා. නැවත කවදාද දවසක සිත නිවාගෙන අරක මොකද්ද කියලා කාරණේ මතක් කරලා සිත නිවාගෙන යනකොට එකපාරට මතක් වෙනවා. එහෙනම් එතන තමයි ඒක තැම්පතුව තියෙන්නේ. ඊට පස්සේ ඒක සම්පූර්ණ ගවේෂණය කරනවා. නැවත කියන්නත් පුළුවන්. පරිචිතය දිනු වෙලා නැහැ. ඒකට ළඟින් යන ඥානයක් දිනු වෙලා. සිත තැම්පත් කොට තේරුම් ගැනීමේ ඥාන සංග ඥාන. සිත තැම්පතුව අතර පවතින සම්බන්ධය අවබෝධ කර ගැනීමේ ඥාන සංග ඥාන. සිත විසිරෙනවා නම් එන පණිවිඩය සලායතනෙන් එන පණිවිඩය විසිරෙන බව දැනගත්ත ඥාන සංග ඥාන. එන ආයතනයට එන පණිවිඩය ඒ පණිවිඩය ඒ විදිහටම අවබෝධ කරගන්න තැම්පත් කරන්න ඒ එන පණිවිඩයේ තරංගෙට සලායතන වල තරංග සමාන කළ යුතුයි කියන ඥානය සංග ඥාන. කොච්චර ඥාන වඩලද? කොච්චර ඥාන වඩලද? මිනිස්සු බත් දෙන්නේ ඕක වඩන්න තමයි. ඊපස්සේ සතර දිබ්බාගෙන් ඇවිල්ලා මාසයක් වැඩ කරලා අම්බ කරලා බත් වේලා අග්‍ර කොටස ඔළුවේ තියාගෙන සාදුකාර කරගෙන ඇවිල්ලා දෙන්නේ මේක වඩන්න තමයි. වැඩුවොත් නෑ. නැත්නම් ජීවිත කාලෙම ඒ අයට ඒ ණය ගෙවන්න ඕනේ.